ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්නතුනි, සමහර ප්‍රශ්න සමහර අර්බුද තියෙනවා. අපි ඒවා පැමිණුනහම අපි හොඳ විමසිලිමත්ව කටයුතු කරන්න ඕනේ. පළවෙනි දේ තමයි යම අර්බුදයක් ආවම ඒකට එකපාරටම ඉස්සරහට පනින්න එපා. දෙපාරක් තුන් පාරක් හිතන්න අවකාශය ගන්න. ඒ කියන්නේ තමන්ගේ හිතට එන පළවෙනි දේම මේකට මොකද්ද කරන්න ඕන දේ ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන්න එපා. මොකද හේතුව ඒකේ යම්කිසි ආදීනවයක් හැංගිලා තිබුණොත් ඒ ආදීනවේ විසින් ඒ හොය ගන්න ගිය උත්තරේ නිසා අපිට ලොකු හානියක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ඒකයි මම කියන්නේ පළවෙනි පාර, දෙවෙනි පාර, තුන්වෙනි පාර කියන හිතන්න අවස්ථාවක් ගන්න. ඒ හිතන්න අවස්ථාවක් ගන්නවා කියන්නේ මොකද්ද? අපි තීරණය කරපු දේ හරිද කියන එක තීරණය කරනවා නැවත. අපි තීරණය කරපු දේ නිවැරදිද? අපේ අදහස නිවැරදිද? අපේ උත්තරේ නිවැරදිද කියලා නැවත සමාලෝචනය කිරීම. නැවත ප්‍රතික්ෂාවක් කිරීම. අන්න ඒකෙන් අපිට පුළුවන් වෙනවා නැවත ඒක සලකා බලා ක්‍රියාත්මක කරන්න. එතකොට නමුත් අපි ජීවිතයේදී යම් යම් ගැටලු එනකොට යම් යම් අර්බුද එනකොට අපි කරන්නේ පළවෙනිම ශනිකව අපි තීන්දුව කරනවා මෙසේ කළ යුතුයි කියලා. හැබැයි මම දැකලා තියෙනවා එහෙම කළ යුතුයි කියලා තීරණය කරපුවෙන් අතුරු ආබාධ ගොඩක් එනවා. හැබැයි අතුරු ආබාධ ආවේ අර මූලික ප්‍රශ්නෙන් නෙමෙයි. ඒ මූලික ප්‍රශ්නේ අරඹය අපි ගත්තු උත්තරේ නිසා. ඒක ශනික උත්තරයක්, හදිස්සි උත්තරයක්, නැවත සලකා නොබැලීම නිසා ඇති වෙන ගැටලුවක්. කල් දාන්න පුළුවන් නම් අපි හිතමු අපිට ආපු ගැටලුවකට කාලේ තියෙනවා නම් ඒ කාලේ ගන්න. දැන් අපි හිතමු අපිට මේකට දවස් දෙකක් තියෙනවා උත්තරයක් යන්න. අපිට හදිස්සියක් නැහැ. ඒ කාලේ ගන්න. මේ කාලේ ගන්න කියන්නේ ඇයි? එතකොට අපිට අර ප්‍රශ්නේ එනකොටම ඇතිවෙච්ච මානසික වෙහෙස, පීඩාව, ඒ කනස්සල්ල භාවයේ යම් ක්‍රමයකට පාලනය වෙලා තියෙන්නේ. එතකොට අපිට මේ කල්ගත වීමේදී මේ මනස සාමාන්‍ය තත්ත්වයට ආවන් පස්සේ ඒ ගැටලුවේ සැබෑ ස්වરૂපයෙන් පේන්න පටන් ගන්නවා. අන්න ඒ කාලය තුල අපිට කෙනෙකුගෙන් උපදෙස් ගන්න පුළුවන්. හරි කෙනෙකුට මේක දැනුම් දෙන්න පුළුවන්. නිසි ප්‍රශ්න වලට උත්තර සපයන කෙනෙකුගෙන් මේක අහන්න පුළුවන්. එතකොට මේ වගේ ක්‍රමවේද වලට යන්න පුළුවන්. ඊළඟ එක තමයි නුසුදුසු පුද්ගලයන් අතර ඔබේ ගැටලුව පත්වීමේ ස්වභාවය අහුර ගන්න. ඒ නුසුදුසු පුද්ගලයා ඔබේ ගෙදර ඉන්න පුළුවන්. ඒ කියන්නේ මොකද? සමහර ගැටලු තියෙනවා. ඒ ගැටලුව විසඳන්න පුළුවන් කෙනෙකුට කියන්න ඕනේ. විසඳන්න බැරි කෙනෙකුට කියලා නැති අර්බුදයක් ඇති වුණොත් එහෙම ඒක තව අර ප්‍රශ්නෙට තවත් අපි ඈඳගත්තු තව ප්‍රශ්නයක් වෙනවා. දැන් සමහර අය ගෙවල් වල ගිහිල්ලා තමන තියෙන ප්‍රශ්න එකපාරට ගෙදරට කියනවා. මම කියන්නේ ගෙවල් වලට කියන්න එපා කියලා නෙමෙයි, විශ්වාසවන්ත ඒකට තමන්ගේ විශ්වාසනීය තමන් වෙනුවෙන් ඉන්න අයට කියන්න ඕනේ. හැබැයි හොඳින් මේක කල්පනා කරලා බලන්න. මේ කීම තුළ අර තියෙන ප්‍රශ්නේ 100,000 ගුණයකින් වැඩි වෙනවා නම් ඒ කීමේ ප්‍රතිඵලයක් නැති වෙන්න පුළුවන්. දැන් සමහර ප්‍රශ්න ගිහින් කියනවා සමහර. කියපුවම අර කෙනා එක්ක වෙන අර්බුදයකට ගහන්න, මිනි මරන්න ඔය වගේ දේවල් වලට යනවා. එතකොට ගියන් පස්සේ තව අර්බුද රාශියක් හැදෙනවා. එතකොට හොඳට හිතන්න ඕනේ මම මේ කෙනෙකුට කියනවා නම් මේ කීම තුළ එයා අපේ විශ්වාසය රකින්නවද? එයා මේකේ රහස්‍යභාවය රකින්නවද? එයාට මේක දරා ගන්න පුළුවන්ද? එයාට මේකට උත්තරයක් දෙන්න පුළුවන්ද? මේ කියන දේවල් සලකලා බලලා තමයි අපේ ප්‍රශ්නේ බාහිර පාර්ශවයකට කියන්න ඕනේ. නැත්තම් සමහර විට අපිව දුර්වල කරන්න ඒ අපේ තියෙන ගැටලුව ඒක නා පාවිච්චි කරන්න පුළුවන්. දැන් ගෙදර අය එහෙම නොවුනට සමහර බාහිර මිතුරියෝ ඉන්න පුළුවන්. අපි ප්‍රශ්නයක් එයාට කියනවා. ඒකේ කොන අල්ලගත්තන් පස්සේ එයා ඒක පාවිච්චි කරලා එයා නැවත නැවත අපිව දුර්වල කරනවා. අපිට පහර ගහනවා. එහෙ නැත්නම් අපේ මොකක් හරි අයිතු ප්‍රයෝජනයක් ගන්න අපේ දුර්වලතාවය පාවිච්චි කරන්න පුළුවන්. ඕක ගෑනු ළමෙන්ට තමයි ගොඩක් වෙන්නේ. පිරිමි ළමෙන්ටත් තියෙනවා. ගෑනු ළමයි ලොකු අමාරු වැටෙනවා. ඔය වගේ දේවල් වලට ගිහිල්ලා ගොඩක් විවාහක කාන්තාව අමාරු වැටෙනවා වගේ. එතකොට ඒ අයිතු ප්‍රයෝජන ගන්න ඕන අවස්ථාව දෙන්නේ අපි නුසුදුසු කෙනෙකුට අපේ ප්‍රශ්නේ නිරාවරණය කරනවා. එතකොට මොකද කරන්නේ? එයා ඒ අර්බුදයේ හඳුනගෙන ඒ අර්බුදයේ තුල ඔහුට හෝ ඇයගේ අවශ්‍යතාවයන් සම්පූර්ණ කර ගැනීමේ පසුබිම හදනවා. එයා එතන ට්‍රක් ගාලා. එතකොට අමාරු වැටෙන්නේ කවුද? අපි අමාරු වැටෙනවා.
ඒතර මේවා අපි අර්බුදයකදී තේරුම් ගන්න ඕන දේවල්. මේවා හරි වටිනවා. හොඳට කල්පනා කරන්න මේවා. මොකද මේ දැනුම නැතුව අපි ජීවිතේ මෙහෙම ඔහි ගලාගෙන යනකොට හරියට මේක මේ ගංගාවකට දාපු කොටයක් වගේ. හරියට ගල්පරේ මගේ අරගෙන ගියේ නැත්තම් වැඩි දුර යන්නේ නැහැ. ගල් දෙක තුනක වැඩි දන් කොටේ දිරලා කුඩු වෙලා අර කෑලි කෑලි සුණු විසිරු වෙලා අන්තිමට කොටයක් තිබ්බද කියලා නැහැ. මහා සාගරයට යන්න ඕන නම් මේ ජලයෙන් අනවශ්‍ය කොටස් ඉවත් කරලා හැබැයි අරටුව ඒක ශක්තිමත් වෙනවා. හැබැයි ගල්පර මගෑර යන්න ඕනේ. ගොඩක් මිනිස්සු අපිව ගොනාට අන්දනවා කියලා අමතක කරන්න එපා. මිනිස්සු අපි නිර්වතින් ඉන්නේ. ඔබ නිර්වතින් ඉන්නේ. ඒ නිසා ඔබට මම ඇඳුම් දෙනවා කියලා දීලා තියෙන්නේ ගොනෙකුට අන්දන ඇඳුම නම් ඊට වඩා අපි නිර්වතින් හිටියේ මොකද? මොකද මිනිස්සෙක් ඇඳුම් අඳින්නේ මිනිස්සෙක් විදිහට පෙනී සිටින්න. නිර්වත වහගෙන ගොනෙක් විදිහට ලෝකෙට පෙනී සිටින්නේ නෙමෙයි. මොකද මේ ඇඳුම ඇඟට බද්ධ වුණ සදාකාලික ගොනෙක් තමයි ලෝකෙ දකින්නේ. ඒ නිසා තමන්ව ගොනාට ඇඳීමට අන් අයට දෙන වරමක් විදිහට තමන්ගේ ප්‍රශ්න නිරාවරණය කරන්න එපා කියන එකයි මම මේ පැහැදිලි කරේ. ඒතකොට නිසි උපදේශනේ ඒවා ඕන තරම් තියෙනවා. සමහරට මේ දැනුම ගවේෂණය කිරීම තමන්ටම උත්තරේ හොයා ගන්නත් පුළුවන්. හැබැයි ඒ වගේ දේ සලකලා බලන්න කුසල් පිං මේවට බර කරලා තමයි හිතන්න ඕනේ. නැත්නම් අකුසල් වලින් ගියොත් ඔබට පරලොවදී පසුතැවෙන්න සිද්ධ වෙනවා. මේ ජීවිතෙත් පසුතැවෙනවා, පරලොවදීත් පසුතැවෙනවා. එතකොට මේ තැන් වලට නොයා යන්න නම් අපි ජීවිතේ මේ විදිහට පිළිවෙලක් කරගන්න ඕනේ. එහෙන් පිළිවෙලක් කරගත්තාම හරි සරලව මේ ප්‍රශ්න වලට උත්තර ඔබ ගාව තියෙනවා. ඔබට උත්තර ලබා ගන්න පුළුවන්. ඒක අර්බුදයක් කරා යන්නේ නැහැ. ගොඩක් අය ප්‍රශ්න ඇති වුණාම මේක කලබල වෙලා අනේ හැම තැනම කියනවා. ඒ කියන්නේ පීඩාවට. ඒ කියන්නේ අනේ මට මෙහෙම ප්‍රශ්නයක් කියලා බලන්නෝ කියලා අල්ලපු ගෙදර මිනිස්සුන්ටත් කියනවා. ඊට මේ නුසුදුසු අයටත් කියනවා, යාළුවන්ටත් කියන හැම තැනම මෙයා කියලා. පස්සේ එයාටම ලැජ්ජයි. එයාගේ පෞරුෂය නැති වෙලා යනවා. හීනමානයට වැටෙනවා. ඊට පස්සේ මූණ දෙන්න බෑ. ඊට පස්සේ අර ප්‍රශ්නේ අල්ලගෙන අනිත් අය හිත චරිතයක් මවාගෙන මෙයා මෙහෙමනේ මේ ලෙඩෙක් කියලා. එයා අනිත් අය ඔබට ආරෝපණය කරන චරිතයක්. ඒතර මේ ඔක්කොම ගැටලුව මොකද? අපේ කලබලේ හදිස්සිය. ඒතර මොනවා ප්‍රශ්නයක් ආවත් අතපය දික් කරලා කෑ ගහලා ලෝකෙට මේක निराවරණය වෙනදී හැසිරීම දක්වන්න එපා. ඒකෙන් ඔබට වාසියක් නැහැ. ඒකෙන් තියෙන්නේ මොකද්ද? හානියක් තියෙන්නේ. ඒතර ලෝකෙ මිනිස්සු දැනගන්න මෙයාට මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ මිනිස්සු කවදාවත් ඔබට උත්තර දෙන්න දෙන්නේ නැහැ ඔබ කෑ ගැහුවා කියලා. අපිට පීඩනයක් ඇති වෙන නිසා තමයි අර කෑ ගහන්නේ, බයින්නේ, රණ්ඩු වෙන්නේ. ඉස්සල්ලාම කල් අරගෙන මේ පීඩනේ අඩු කරගන්න බලන්න. පීඩනේ අඩු නම් පස්සේ මේ ප්‍රශ්නෙට හොඳ විසඳුමක් කර අපිට යන්න පුළුවන්. Tamanටත් හානියක් නොවි, අන් අයටත් හානියක් නොවි. ඒතර ඕගොල්ලෝ එතෙන් එන එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් එතෙන් ආවොත් ඔබට සාර්ථක විසඳුම් ලැබෙනවා. ජීවිතේ කවදාවත් අනතුරු වෙන්නේ නැහැ. ඉතින් අපි ආශිර්වාද කරනවා මේ පින්නතුන්ට ඒ වගේ යහපත් විසඳුම් වලට යන්න වාසනාව ලැබේවා කියලා. හැම දිනාටම තෙරුවන් සරණයි.